අයුබෝවන් දුෂානි ස්ටේරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ හරිම ඉක්මනින් හදාගන්න පුළුවන් ස්නැක් එකක්. ඒ තමයි පිටියන්නන් නැතුව හදාගන්න පුළුවන් sausage rolls. මේක හදාගන්න ගොඩාක් ලේසි. ඒ වගේම ප්‍රධාන අමුද්‍රව්‍ය 3යි ඕනි වෙන්නේ. එහෙනම් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා sausages ටික තෙල් හෝ බටර් දාලා හොඳට බැදලා අරගන්න. ඒ වගේම පාන් පෙති 6කුත් ඕනි වෙනවා. අපි දැන් බලමු මේක හදන්නේ කොහොමද කියලා. අපි මුලින්ම පාන් වල වාටිය අයින් කරගන්නවා. මේ විදිහට හතර පැත්තෙන්ම කපලා වාටිය අයින් කරගන්න. මේ විදිහට අපි පාන් පෙති 6ම වාටිය අයින් කරගන්නවා. ඊළඟට අපි කපාගත්ත පාන් පෙත්තක් අරගෙන මේ වගේ හොඳට තුනී කරගන්නවා. මේ විදිහට දෙපැත්තටම තුනී කරගන්න. ඊළඟට අපි sausages එකක් මේ විදිහට පාන් පෙත්ත උඩින් තියලා රෝල් කරගන්නවා. ඔයාලා කැමති නම් පාන් පෙත්තට බටර් ටිකක් ගාලා chili paste ටිකක් දාලා මේක ටිකක් සැරට හදාගන්න පුළුවන්. පුංචි අයට හදනවා නම් ඔයාලට මේකට cheese ටිකක් එකතු කරගෙන රෝල් කරගන්නත් පුළුවන්. මේ විදිහට හදාගත්ත sausage rolls ටික පැත්තකින් තියලා අපි දැන් බිත්තර දැවටුම හදාගමු. බිත්තර දැවටුමට අපිට ඕනි වෙනවා බිත්තර දෙකක්. ඒකට මම කිරිතේ හැඳි දෙකක් එකතු කරගන්නවා. ඔයාලට මේකට fresh milk හෝ පිටි කිරි එකතු කරගන්න පුළුවන්. ඊළඟට අපි මේක හොඳට බීට් කරගමු. මේ විදිහට හොඳින් බීට් කරගෙන රස අණුව ලුණු කුඩු කම්මිරිස් කුඩු එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් මේ වෙලාවේදී කැලි මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නත් පුළුවන්. ඊළඟට නැවතත් හොඳට මේක මිශ්‍ර කරගන්න. දැන් මේ වගේ පෑන් එකක් ලිපේ තියාගෙන අපි එකට බටර් මේස හැන්දක් එකතු කරගන්නවා. ඊළඟට අපි ඉස්සෙල්ලා හදාගත්ත sausage roll අරගෙන මේ විදිහට බිත්තර සාරු මිශ්‍රණය දාගන්නවා. දැන් අපි මේ ටික හොඳින් බැදගමු. ඉස්සෙල්ලා රත් වෙන්න තියාගත්ත පෑන් එකට දාලා අපි මේ ටික හොඳට බැද ගන්නවා. ලිපේ ගින්දර අඩුවෙන් තියාගෙන මේ විදිහට වටේටම ලස්සනට දුඹුරු පාට වෙනකන් අපි මේ ටික බැද ගන්නවා. මේ වගේ වටේම හොඳින් දුඹුරු පාට වුණාම අපි මේ ටික ලිපෙන් ඉවත් කරගන්නවා. අපි ඉස්සෙල්ලා හදාගත්ත sausage 6ම මම මේ විදිහට බැදගත්තා. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස sausage rolls. උදේ කෑමට හවසට පොඩි බඩගින්නට ඕගලන්ට මේක හදලා රස විඳින්න පුළුවන්. ගොඩක් දේවල් ඕනි වෙන්නෙත් නැහැ. ඉක්මනින් හදාගන්න පුළුවන් රසම රස ස්නැක් එකක්. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දෙන්න, ෂෙයා කරන්න, දුෂානි ස්ටේරි YouTube channel එකට subscribe වෙන්න. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.